සුබ උදෑසනක් යාළුවෝ හැමෝටම. මුලින්ම කියන්න ඕනේ මාව සබ්ස්ක්‍රයිබ් කරපු හැමෝටමත්, මාව මට ලයික් කරපු හැමෝටමත්, මගේ වීඩියෝ බලන හැමෝටම ගොඩාක් ස්තුතියි. ඉතින් මං අද මේ අලුත් අවුරුද්දෙන් පස්සේ ගේන පළවෙනි පැකේජ් එක. බලමු මොනවද තියෙන්නේ කියලා. මුලින්ම තියෙනවා මෙන්න මේ ප්ලාන්ට් එක. මේකේ ලස්සන මලක් පිපෙන්නේ හැංගින් පොට් එකටත් හිටවනවා. මේක 100යි. මේකේ පැල තියෙනවා, පැල තුනක පඳුරක් තමා මේක. මේක මේ රුපියල් 100යි. ආයෙ තියෙනවා මේ ජපන් රෝස මේ පඳුරම රුපියල් 250යි. ඒකෙන් තුනක් තියෙනවා. මේවම තමා එවන්නේ, මේ පෙන්නන පඳුරම එවන්නේ. ආයෙ තියෙනවා මෙන්න මේ මේ පැලය. මේක විසිතුරු පැලයක්. මේක මේ ලස්සනයි. මේක අවුවේ තිබ්බහම තමා මේ ඩොට් ගතිය එන්නේ. ගොඩක් ලොකු වෙන ශාකයක්. මේක රුපියල් 50යි. ඒකෙන් තව එකක් තියෙනවා මේ වෙන රතු පාට එක. ඒකත් රුපියල් 50යි. ආයෙ මේ පෝතෝස් එක තියෙනවා. මේක රුපියල් 250යි. මේ ලොකු මේ වැල යන්නේ මේක. මේක ගොඩාක් මේ හැංගින් පොට් එකටත් හිටවනවා. නැත්තම් අර බටේට මේ ලණු ඔතලා එහෙමත් හිටවනවා වැල ලස්සනට යවන්න. ආයෙ තියෙනවා ඇන්තූරියම් ලේඩි ජේන් එකක්. මෙන්න මේක මේ මල. මේක ලොකු ගහක්. රුපියල් 300යි ඒ ගහ. මේකත් දේශීය වර්ගය. ඒක නම් ගොඩාක් ලොකු ගහක්. ඒක මේ උස යන වර්ගයක් මේ මල. මේක රුපියල් 450යි. ආයෙ තියෙනවා මේ ශිරානෝ. මේ ශිරානෝ එක මේක ගොඩක් වටින වර්ගයක්. ශිරානෝ කියන එක මිල බහින්නෙම නෑනේ. ඒකේ මල් ගොඩක් තියෙන ඩබල් පෙටල් වෙන ලස්සන මේ දම් පාට කලර් එකක් තියෙන මේ මලක්. මේක ගොඩක් ලොකු ගහක්. මේක 850යි. මේ සාසෝ, මේ සාසෝ මල දම් පාට රෝස පාට මික්ස් වෙච්ච කලර් එකක් තියෙන. ඒකෙත් මල් දෙකයි පොහොට්ටුවක් එක්ක ලොකු ගහක්. රුපියල් 450යි. ආයෙ තියෙනවා මේක ෆෙලිසිටා. මේ ෆෙලිසිටා පොඩි එකක් මේක. මේක 700යි. මේකේ ලොකු එක. ෆෙලිසිටා කියන්නේ ගොඩක් වටින වර්ගයක්. මේ බයි වෙනවා මල ලොකු ගහක්. මේ ගහ ලොකු වෙනකොට ලොකු මලක් හැදෙන අල්ලකට වැඩිය ලොකුයි. ලොකු ගහක් මේක කට් කරගන්නත් පුළුවන්. මේක 1200යි. ආයෙ තියෙන මෙන්න මේ ශාකේ. මේකත් ගොඩක් ලස්සන එකක්. මේ ලොකු ගහක් ඒකත්. ඒකත් මල් දෙකක් එක්ක. මේක 850යි. ආයෙ තියෙනවා බ්ලැක් ක්වීන්. බ්ලැක් ක්වීන් මෙන්න මේ මල ලොකු මල මේක අල්ලකට වැඩිය ලොකු වෙන මලක්. ඒක 1000යි. ඉතින් ඔන්න ඔහොම තමා මගේ පැල පැකේජ් එක. පැල 15ක පැකේජ් එක. ඉතින් යාළුවෝ කවුරු හරි ඉන්නවා නම් ගන්න ඕනි කෙනෙක් මට කතා කරන්න. WhatsApp message එකක් තියන්න 071 332 98 44 කියන නම්බර් එකට. එහෙනම් ස්තුතියි.